දවසක් කියලා පිළිගන්නවා. ඉතින් ඔයාලා අදත් YouTube අවකාශී තාක්ෂණික අධ්‍යාපනික දැනුමක බඩා SL දිරුම් ටෙක්නිකල් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යනවා ඔයාලා මගෙන් මැසේජ් එකක් දාලා අහලා තිබ්බා. මේ වීඩියෝ එකකින්ම අපි කොහොමද අපේ PC එකේ ස්ක්‍රීන් එකත් රෙකෝඩ් කරලා ඒක කෙලින්ම drag and drop ඒ වගේ මුකුත් දේවල් අදාළ නැතුව කොහොමද කෙලින්ම ඒකට ගන්න කියලා. ඉතින් ඒකට පොඩි ආන්සර් එකක් තමයි මම මේ වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් ඔයාලට ඒක බලන්න පුළුවන් දැන් වීඩියෝ එක. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි. මුලින්ම ඔයාලා මෙන්න මේ WONDERSHARE FILMORA X කියන software එක මේ PC එකට ඕපන් කරන් ඩවුන්ලෝඩ් කරන් තියෙන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරලා මේක ඕපන් කරගෙන තියෙන්න ඕනේ. හරි. දැන් මම මේ වගේ මගේ software එක ඕපන් කරන් තියෙනවා. ඉතින් මෙතන ඒකේ ටයිම්ලයින් එක project media drag කරන්න තියෙන තැන media ඒව දාන්න තියෙන තැන ඊට පස්සේ මෙතන video එක play වෙන තැන මේ වගේ එකේ menus ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට මේක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා මෙතන මේ menus drag කරන්න තියෙන තැනම මෙන්න මේ පොඩි menus tabs ටිකත් එක්ක යටතේ tabs ටිකත් එක්ක මේ drag කරන menus drag කරන්න තියෙන මෙන්න මෙතන මේ tabs ටිකත් යටතේ තියෙනවා මෙතන import record search ඊට පස්සේ තව tabs දෙකක් තියෙනවා. ඉතින් මෙතන මේ record කියලා තියෙනවා. import ඊට පස්සේ record කියලා එකක් තියෙනවා. ඉතින් මේක ක්ලික් කරගන්න ඕනේ. ඔයාලා දැන් අවශ්‍ය වගේ webcam එකේ record කරලා. එහෙනම් මේක ක්ලික් කරගන්න. නැත්නම් ඔයාලා PC screen එක record කරන්න අවශ්‍යයි. එහෙනම් ඒක select කරන්න. නැත්නම් ඔයාලට record voice over. මේක shortcut එක LD එකත් එක්ක R. ඉතින් අපිට ඕනේ දැන් PC screen එක record කරන්න. ඉතින් මේක ඔයාලා ක්ලික් කරගන්න ඕනේ මේ වගේ. ඊට පස්සේ මේක ඔටෝම නැති වෙලා යනවා. ඊට පස්සේ මේ කට්ටිය අහනවා ටික වෙලාවක් ඉන්නේ demo record කියලා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි ටැබ් එකක් ආවා. ඉතින් මේ ටැබ් එකේ තියෙනවා මෙතන ස්පීකර් එකක්, මයික්‍රොෆෝන් එකක්, ඊට පස්සේ full screen ද custom target window ද කියලා අහනවා. full screen දෙන්න ඊට පස්සේ අපි මෙතන මෙයාලා අහලා තියෙනවා settings වල බලන්න පුළුවන් අපිට මේකේ frame rate එක දාගන්න පුළුවන්. ඊට පස්සේ quality එක දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන mouse එක size plus මේක ID වෙනස් කරගන්න පුළුවන්. ඊට මේක fuse resume hotkey එක තියෙනවා F10. ඊට start stop F9 shortcut එක. ඊට පස්සේ record camera screen එක ටික කරලා දාගන්න පුළුවන් අපිට ඕන නම් දාගන්න ඊට පස්සේ වගේ තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන තියෙන මයික්‍රොෆෝන් එක හදාගන්න මයික්‍රොෆෝන් එක අපි මයික්‍රොෆෝන් එක සිලෙක්ට් කරලා තියෙන තැන හදාගන්න මෙතන මම මේක දීලා මෙතන ස්පීකර් එක හදාගන්න පුළුවන්. ඒ වගේම තව ගොඩක් ෆීචර්ස් මෙතන තියෙනවා කියලා පේනවා. මේක මේ වගේ හදාගෙන මෙතන ඔයාලා මෙන්න මේ මයික්‍රොෆෝන් එකෙන් හදාගෙන සවුන්ඩ් එක ඒව හදාගෙන මෙතන රෙකෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්න. නැත්නම් F9 නම. ඔයාගේ PC එකේ instruction එක slow වෙන්න පුළුවන්. ඒක ගණන් ගන්න එපා. දැන් මේ තව ටිකකින් record වෙන අරගෙන දැන් ඔයාලට පේනවා ඔයාලට පේන දේ screen record එකේ සමහර විට අංක 3 ටිකක් ඉතින් ස්ලෝ වුණා. WONDERSHARE FILMORA software එක ඔයාගේ PC එකේ specs අනුව ටිකක් ස්ලෝ වෙන්න පුළුවන්. PC එකේ 2GB RAM එකක් ඉතින් ස්ලෝ තමයි. मैं क्लोज करवाना चाहिए अपने में प्रोग्राम में ඊට පස්සේ ආයෙත් අපි ස්ටාර්ට් කරමු. ඊට පස්සේ ඔයාලට තියෙන ආයෙත් මේක රෙකෝඩ් දෙන්න.
ස්ක්‍රීන් දෙනවා. එතන කැමති කියලා ඊළඟ ටිකක් ගියාට පස්සේ ඕපන් වෙයි. දැන් මේක මේ වගේ ඕපන් වුණාට පස්සේ හැමතැනම රෙකෝඩ් එක ඔන් කරන් තියෙනවා. දැන් ඔයාලට පේනවා පේන්නේ නැතුව ඇති. මේක ලස්සනට ඕපන් වෙනවා. හරි. දැන් මෙතන ස්ක්‍රීන් එක රෙකෝඩ් එක අරන් තියෙනවා. හරි. දැන් බලමු. දැන් රෙකෝඩ් වෙනවා. බලමු. දැන් මෙතන මේ රෙකෝඩ් එක ඒක අපේ ලෝගෝ එක පේනවා. ඊට පස්සේ ඒක උඩ ක්ලික් කරලා පස්සේ ක්වොට් රෙකෝඩර් ඕපන් රෙකෝඩර් කියලා දෙනවා. ක්වොට් රෙකෝඩර් ගෙනින් ඊට පස්සේ රෙකෝඩ් එක නවත්තන්න. ඊපස්සේ ඔයාලා මේ ෆිල්මෝරා X software එක ඕපන් කරලා බලුවා. මේක රෙකෝඩ් එක නැති වෙලා තියෙන්නේ. දැන් ඔන්න ෆිල්මෝරා X රෙකෝඩ් එක ඕපන් වෙනවා. දැන් ඔයාලා බලන්න පුළුවන් අපේ ස්ක්‍රීන් රෙකෝඩ් එක. මම ඔන්න පෙන්නන්න. දැන් මෙතන මේ රෙකෝඩ් එක ඒක අපේ ලෝගෝ එක පෙන්නනවා. ඊට පස්සේ අපි ඒක උඩ ක්ලික් කරලා පස්සේ ක්වොට් රෙකෝඩර් ඕපන් රෙකෝඩර් කියලා දෙනවා. දැන් ඔයාලා බලාගන්න පුළුවන් අපේ රෙකෝඩ් එක. දැන් ෆුල් ස්ක්‍රීන් මම දාලා පෙන්නන්නම් කොච්චර හොඳට ක්වොලිටි තියෙනවද කියලා. දැන් මෙතන මේ රෙකෝඩ් එක ඒක අපේ ලෝගෝ එක පෙන්නනවා. ඒකට ක්වොලිටි අඩුයි කියලා ටිකක් කරලා පස්සේ මේ වීඩියෝ එක ඕපන් කරලා කියලා දෙනවා. රෙකෝඩ් එකත් ටිකක් විතර ක්වොලිටි වීඩියෝ එකේ ක්වොලිටි එක ස්ක්‍රීන් රෙකෝඩර් එකේ ක්වොලිටි එක ටිකක් අඩු වෙන්න පුළුවන්. සමහර වෙලාවට රෙකෝඩ් කරන ෆ්‍රේම් එක අනුව. දැන් මම ඉතින් ඒක ඔයාලට පුළුවන් අර රෙකෝඩ් ෆ්‍රේම් එකකින් වෙනස් කරගන්න. ඉතින් අපි ආයෙත් බලමු ඒක වෙනස් කරගන්න කොහොමද කියලා. හරි දැන් මේක ආයෙත් ඒක ඕපන් වෙයි. ඉතින් යාළුවනේ මේක රෙකෝඩ් එක අපිට දාගන්න පුළුවන්. මේක හදාගන්න පුළුවන් සෙටින්ග්ස් වලින් ක්වොලිටි එක දෙන්නවා. ඊපස්සේ මේක වගේ ෆ්‍රේම් එක දෙන්න තියෙන්නේ ෆ්‍රේම් එක. ඉතින් මෙතන 16 FPS තියෙනවා. ඉතින් මෙතන මම ඒක තියලා මෙතන මවුස් ක්ලික් එක දාගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මෙතන මම දාලා ගන්න රෙකෝඩ් කරන්නේ. දැන් මේක ස්ටාර්ට් වෙනවා. දැන් මේක ස්ටාර්ට් වෙනවා. දැන් මේක ස්ටාර්ට් වෙලා තියෙන්නේ. ටික වෙලාවක් යනවා මෙතන ලෝගෝ එක ක්ලික් කරනවා. දැන් මේ ලෝගෝ එක ඩිස්ප්ලේ තියෙන්නේ අපේ. ඉතින් මේක වලට බලා ගන්න පුළුවන් ඕපන් රෙකෝඩර් කියලා. දැන් රෙකෝඩ් වෙන ගමන් දැන් තියෙන්නේ. අපිට ඕන නම් මේ විදිහට ඕපන් කරගන්න මේක චුට්ටක් ක්ලික් කරගන්න පුළුවන්. ඕපන් රෙකෝඩර් නැත්නම් අන්න ස්ටොප් කරන්න පුළුවන්. ඉතින් මේක දැන් රෙකෝඩ් වෙනවා. හරි අපි දැන් බලමු මේක රෙකෝඩ් එක. රෙකෝඩ් දීලා මම ආයෙත් රෙකෝඩ් එක ඇඩ් කරගමු. ටයිම්ලයින් එකට මේ සිලෙක්ට් කරලා ඩිලීට් කරගමු අපි. දැන් ෆුල් ස්ක්‍රීන් දාලා අපි ප්ලේ කරලා බලමු. දැන් මේක ස්ටාර්ට් වෙනවා. දැන් ඔය ස්ටාර්ට් වෙලා තියෙන්නේ. ටික වෙලාවක් යනවා මෙතන ලෝගෝ එක ඩිස්ප්ලේ වෙනවා. හරි දැන් මේ ලෝගෝ එක ඩිස්ප්ලේ වෙලා තියෙන්නේ කට්ටිය. ඉතින් මේක වලට බලා ගන්න පුළුවන් ඕපන් රෙකෝඩර් කියලා. දැන් රෙකෝඩ් වෙන ගමන් දැන් තියෙන්නේ. මම ස්ටාර්ට් කරන්න පුළුවන්. ඉතින් ඒක දැන් රෙකෝඩ් වෙනවා. හරි අපි දැන් බලමු මේක රෙකෝඩ් එක. ඉතින් ඒ වගේ තමයි මේක වෙන්නේ. ඉතින් මේක ගොඩක් හොඳ වීඩියෝ එකක් වගේම ස්ක්‍රීන් රෙකෝඩරයක් කියලා මම කිව්වොත් නිවැරදි කියලා හිතනවා. ඉතින් ඔයාලට අද මේ වීඩියෝ එකෙන් ඔයාලගේ මේ ප්‍රශ්නයට උත්තරයක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මේක මගෙන් මේ ප්‍රශ්නේ අහපු කෙනා මේ වෙලාවේ මේ වීඩියෝ එක බලනවා නම් එයාලට මේක ගොඩක් සහනයක් වෙයි. ඉතින් මේක බලන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් බලාගන්න. මම කන්ට්‍රෝල් පැනල් එකට යනවා. මෙතනින් මේක ඕපන් කරගන්න මම කන්ට්‍රෝල් පැනල් එක මෙතෙන්දි මම
අපේ PC එකේ යන කියන්නේ PC එකේ ඉඩ ප්‍රමාණය වගේ දේවල් ටික. ඉතින් මම මේක ඉස්මෝල් එක නෙමෙයි ලයිබ්‍රරි එකට දාගෙන මේ කැටගරි එකට දාගෙන අපි මෙතන uninstall program කියන තැනට ගිහිල්ලා ඔයාලට බලාගන්න තියෙන setting install එක මෙතන යටම කොටක්ම යටම මගේ මම install කරන softwares ඒ වගේම තමයි Microsoft plugin තියෙන softwares. ඉතින් මෙතන යටම තියෙනවා WONDERSHARE FILMORA XBuild කියලා. මේකේ size එක MB 602ක් වෙනවා. ඉතින් ඔයාලට දැනක බලාගන්න පුළුවන්. දැන් Adobe Premiere Pro AC version එක GB 1.95. Adobe Premiere Pro CS6 version එක GB 2.84ක් වගේ දෙයක් තියෙනවා. ඉතින් ඒක ගොඩක් වැඩි ප්‍රමාණයක්. ඉතින් අපිට ඒ size මේව කරගන්න බෑ. ඉතින් ඔයාලට වීඩියෝ එඩිට් එක වගේම ස්ක්‍රීන් රෙකෝඩ් එකත් ගන්නට මේ ඇප් එක මගින් කරගන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එකෙන් ඔයාලට මෙච්චරයි අරන් එන්නේ. මේ වීඩියෝ එක හොඳ නම් ඔයාලා මගේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් මම මතක් කරලා ඉන්නවා පළවෙනි බටන් subscribe කරලා බටන් නැත්නම් ක්ලික් කරලා ඊට අපිට bell icon එක ක්ලික් කරලා all notification දාගත්තට පස්සේ මම වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඒ දේ ගැන මතක් කරමින් මම මෙච්චර දවස් කරපු ගොඩක් වැදගත් views තියෙනවා ඒවත් බලන්න කියලා. ඉතින් එහෙනම් අද වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.